හැමතිස්සෙම ඒකවල දැන් මේ මේ ගෑස් ගැනීමේ ව්‍යාපෘතියත් ආණ්ඩුවේ ව්‍යාපෘතියක්. එතකොට මේ LNG බලාගාරය සඳහා ඇමරිකානු සමාගමකට මේක ලබා දීමේ ව්‍යාපෘතියත් ආණ්ඩුවේ ව්‍යාපෘතියක්. ඒතර ආණ්ඩු දෙකක් තියෙනවද? ආණ්ඩු දෙකක් නෑ. එක ඇමති මණ්ඩලයක්. මුදල් ඇමතුමා ඒ අමාත්‍ය මණ්ඩල පත්‍රිකාව ඉදිරිපත් කරාම බලශක්ති ඇමතිවරයා විදියට මම මගේ නිරීක්ෂණ ඉදිරිපත් කරා. ඊට කලින් දලස් ඇමතුමා බලශක්ති ඇමතිවරයා විදුලි බල ඇමතිවරයා විදියට ඉන්න. එතුමත් එතුමාගේ නිරීක්ෂණ ඉදිරිපත් කරා. මේ අවස්ථාවේදී ඊට අමතරව ඔබතුමාගේ නිරීක්ෂණ සැලකිල්ලකට ගන්න නැද්ද? සැලකී යුතුව තිබුණා. निरीक्षण अब तुम आके ना मैं अवरुद्ध गान पास में आप गैस खंड तीन मे अवस्था अब तुम मैं गण हिला हुई टंकी ना कुच्चर लंका में मुलू नाय बार कुच्चर द मेकिंग लेबिन प्रमाण कुच्चर दिखे अब तुम्हें वासी पेन दी रहती ना इत ऐ में एक एक देश पालने का कारण अक्त नेता बिना पीने नोपे ना दिया अक्त बुदान्नो हम आंडुए कैबिनेट हमाते हो रे तो समार कारण वाली अमाते मंडल सामी को वकीम की ना न्याय माव बैंदे ना ये बैंदियाँ ये बैमीवेलिंग बैंदी सिटी में मैं खता करने पुलों प्रमाण इट जनता दनुवत केरी मगे वक्की मक्की दर मंसल करनो ऐमुती दूरे देरी में ये खटोटो न दरमी मामा उत्साह करना मामा मैं कारने पहेदली करन ओ मैं कारने मामा मातु करा ये मातु केरी में बलशक्ति ऐमुती और ऐ दर मगे वक्की मा නැත්තම් මං ಜಾති වෙනුයි මගේ යුතුයකම ඉටු කරේ නැතු වෙනවා වඩා හොඳ කාරණේ දැන් මෙතෙන්ද මේ විදුලි බල ඇමතුමාව විදුලි බල ඇමතුමාට මේ සම්බන්ධයෙන් කිසිම සාකච්ඡාවක් කළා නැහැ විදුලි බල ඇමතුමත් එක්ක මේ මේ විදුලි බල ඇමතුමා වෙලා කියන්නේ මේ මේක විදුලි බල අමාත්‍යංශයට අයිති නැති එකක් කියලා මොකද්ද මේ මේ යුග ධන විභාගාරයේ ප්‍රශ්නේ එතුමා කැබිනට් පත්‍රිකාව බලන් මේ मंडल अमात्य मंडल पत्रिका निरीक्षण लबादी मकर ऐतिदीलती अनीतमात्यांश वली वाल क्रियाकारक वली अमतूर तनिधन अमति मंडल एक्तिर स्वामिको हम बलशक्ति अमतिर विनमति इंदुगनो विधुले अमतिवर विनमति इंदुगनो मुदल अमतिवर विनमति इंदुगनो अभी विन विनमें सामूहिक वक्की मत मंडले बोट पत्करागे तींदुली अनिकाट अति बलपैंपन साकर अवधान यमुकर सामूहिक तींदगा अतर मे कारण मठ अमतर विमल वीरवंश अमुत्मा वास्तव नानेकमा विविध कोण मे पिल निरीक्षण पत्कल अवसाने मुदल अमत्मा अभी तुंदना कंदे अम्मा मुदल अमार निलधारी मुदल अमत्मात्मिक निलधारी पत्क अदा अस्ती इतर निलधारी अपट संवादे अभी कारण मतुकर इतकोट मम पेनल दुना अड़मगाने अमात्य मंडल पत्रिका तीन साकच्चा सदा कमिटू देख पत्कर तिब्बे अमेरिका समागम साकच्चा कर सर मम सदाकर बलशक्ति अमात्यांशे मेवेन गैस नाले किदिगिर संबंध टेडर पवकर बलशक्ति अमात्यांशे अपे कौर किसी मिले दारी मे संबंध कर गति तो मुदल अमितर अई बलशक्ति अमात्यर संबंध कर गति बलशक्ति अमात्यांशर बल पान मम पे नुना मे अनागते गैस गनी मे सीनेट मेक बरपतल नरक विधीर बलपान पेनल मुदल अमितर नीलधारी अमेरिका समागम कथा करना अमेरिका विंग गैस गेनो विनोट अपे गैस संबूण अपे गण साकच्चा मे ये साकच्चा पास अपेत्ते मिथे साकच्चा पेवतने नमूत मंगीत एक अतिशय तीरणात्मक ये साकच्चा पेवतने नो ये सिद्ध नो नो एक श्रीलंका वट मारांतिको बलपाविक मैं विश्वास करना मगे विश्वास मैं लिखित धनम दिलती है अब तुम्हारा जनाधिपति वर आगे इंडी मकलते अब तुम्हारे राज्य पक्षे कुलहाक जनाधिपति मैं गिल्लू मकरा मे संबंध साकच्चा करना अवस्था दिन निकला जनाधिपति मैं प्रतिचार है आप जनाधिपति तुम्हारे लिपि आख्या हुआ
ජනාධිපතිතුමාගේ පිළිතුරක් කියලා තියෙනවා මතන ගිය බ්‍රහස්පතින්ද අපිට පිළිතුරු ලැබුණා හැබැයි මේ කාරණේදී ඔබට මතකද මීට කලින් රට වහන්න කියන ඉල්ලීම අපි ජනාධිපතිතුමාගෙන් කරා හරියට රට වහපු දවසේට කලින් දවසේ අපි ඉල්ලීම කරේ ඒ කියන්නේ අගෝස්තු මාසේ 19 ඉඳන් නැත්නම් 20 වෙනිදා අපි ජනාධිපතිතුමා ඉල්ලීමක් කරා මේ කොරෝනා තත්ත්වයම රට වහන්න කියලා. එතින්දී අපි තීරණය කරා විවිධ හේතු මත ඒ ලිපිය ජනාධිපතිතුමාට යවන ප්‍රසිද්ධ ලිපියක් විය යුතුයි කියලා. නමුත් මේ ලිපිය අපි ඇව්වේ පෞද්ගලික ලිපියක් විදියට. ප්‍රසිද්ධ නොකරන ලද ජනාධිපතිතුමා එමතු පෞද්ගලික ලිපියක් විදියට. ජනාධිපතිතුමාගේ පිළිතුරත් අපිට ලැබිලා තියෙනවා. අපි ලිපිය ප්‍රසිද්ධ කරේ නැති නිසා අපි පිළිතුරු ප්‍රසිද්ධ කරන්නේ නැහැ කොහෙන් හරි. මම දන්නේ කොහොමද මේක එළියට ගිහලා මම දැක්ක මාධ්‍ය වලට මේක කාන්දු වෙලා මාධ්‍ය වල ප්‍රධාන සිරස්තල මවලා තියෙනවා. නමුත් අපි සාමූහික තීන්දුවක් කරන් තියෙනවා ගත්ත නිසා මේක අපි පෞද්ගලික ලිපියක් විදියට සැලකිය යුත්තේ කියලා. ලිපියක් යව බවත් ඇත්ත පිළිතුරක් ලැබුණු බවත් ඇත්ත නමුත් මට කිසිම අයිතියක් නැහැ අපි 11ක් තීරණය කරා නම් පක්ෂනායකයෝ විදියට මේක පෞද්ගලික ලිපියක් විදියට සැලකන්නේ කියලා ලිපියේ අන්තර්ගතේවත් ලැබුණු පිළිතුරේ අන්තර්ගතේවත් ප්‍රසිද්ධිය සාකච්ඡා කරන එහෙනම් අපි 11 වෙනි වාඩි වල තීරණය කරන්න ඕනේ නැහැ අපි මේක ගැන ප්‍රසිද්ධියේ කතා කරමු මාධ්‍යයේ තියෙන දේවල් ඇත්තද මං කොහොමද ඊනේ ප්‍රශ්නෙට උත්තර දෙන්නේ මාගේ සාමූහික වක්‍යෙමි බැඳිලා ඉන්නේ बरपतल विधियट मे आंडू गुडनगन दायक वेच पक्ष नायक मेतन इन विशेषम ओबतुमा ඇතුළු ඒ පිරිස ඔබතුමා විමල් වේරවංශ මහත්තයා එතකොට නුගේ ගොඩින් මහින්ද සුලංග පටන් අරගෙන ඔබතුමන් ලොකු තැනකට මේ ගමන අරන් ඇවිල්ලා තියෙනවා සහ තුනෙන් දෙක මේ ජනවරමුකුත් අවසානයේ ආණ්ඩුව අරගෙන තියෙනවා ජනාධිපතිතුමා ප්‍රමුඛ මේ තත්ත්වයට ඇවිල්ලත් ඔබතුමාලා පක්ෂ නායක 11 දෙනාම ඉල්ලීමක් කරනවා ජනාධිපතිතුමාගෙන් මේ නිව් ෆෝටස් එනර්ජි සමාගමට මේ ක්‍රියාන්විතයේ බාර දීම සම්බන්ධයෙන් අපිට තවදුරටත් සාකච්ඡා කළ යුතුයි කියලා මුත් ඔබතුමන්ලා ප්‍රතිචාරයක් නැහැ කියලා කියන්නේ ඔබතුමන්ලාව දැන් हेतु विशाखा අපි ගිය පාර ඇත්තම කියනවා නම් ජනාධිපතිතුමාට අපේ අර යවපු ලිපිය ප්‍රසිද්ධ කරනවද නැද්ද කියන එක දීර්ඝ සාකච්ඡා පස්සේ තමයි අගෝස්තු 20 ලිපිය ප්‍රසිද්ධ කළ යුතු කියලා තීරණය කරේ. ඒකට බලපාපු කාරණාව ගැත් තිබ්බා. මම කැමති නේ ඒක මෙතන කතා කරන්න. LNG බලාගන්න සම්බන්ධයෙන් මම සුවර්ණ වාහිනිය ඇතුළේ දැන් ওই මණ්ඩලයේ උ තුන් දෙනා මේ වැඩසටහන ගැන මොනව හරි සංවාදකයේ දීලා රණ්ඩු සැමියයි බිරිඳයි ගන්න. රණ්ඩු වෙන්නේ නැද්ද? වෙනවනේ. ඒකයි කියලා සමහර දික්කසාද නඩුවක් දැම්මම තමයි මිනිස්සු දැනගන්න යකෝ මේ දෙන්න අවුරුදු 15 රණ්ඩු වෙවි නිදලා තියෙන්නේ කියලා. හැබැයි ඊට කලින් දෙන්න පුළුවන් එකට ඉන්න උත්සාහ කරනවා කරන්නේ ඒ රණ්ඩුව යටපත් කරගෙන gedara ප්‍රශ්නේ එළියට නොදී ඉන්න. ඒ කියන්නේ රණ්ඩුවක් තියෙනවා මෙතුමා. අනිවාර්යෙන්ම ඔව්. ලෝකයේ තියෙන පුංචිම සංවිධානය පවුල සමාජිකයන් ගන්න දෙකයි. දෙන්නත් එකතු වෙන්නේ අවුරුදු ගානක් පෙම් කරලා කේන්දර බලලා දෙන්නට එකට ඉන්න පුළුවන් කියලා හොඳටම බලලා. ඒ වු සංගමයේ රණ්ඩුව ඇති වෙනවා නම් එකිනෙකට වෙනස් මතවාද දරන පක්ෂ 15ක් එකතු වෙලා ඉන්න මේ සංවාදයේ රණ්ඩු වෙන්නේ නැතේ ප්‍රශ්න නැතේ ගැටුම් නැතේ කියලා මං කිව්වොත් මම කියන්නේ පට්ටපල් බොරුවක්. ඒ බොරුව මම නම් කියන්නේ ඇති වෙන්න ගැටුම් තියෙනවා. ඒ ඇයිලා සන්දානක ස්වභාවය.